ඔව් අපි බලමු CSE සයිට් එකේ තුලින් අපිට ගන්න පුළුවන් ප්‍රකාශන වගේක් තියෙනවා. ඒ ප්‍රකාශන මොකද කියලා අහුවොත් අපි එතන CSE සයිට් එක වල පේනවා ඇති. මාකට් කියන ටැබ් එක යටතේ පබ්ලිකේෂන්ස් වලට යන්න පුළුවන්. එතන තියෙනවා CSE daily, weekly, monthly, quarterly other publication කියලා තියෙනවා. මෙතන අපි CSE daily කියන එක පොඩ්ඩක් බලමු. මොකද මේක ඇත්තටම අපේ ආයෝජකයන්ට වැදගත්. අලුතෙන් එන ආයෝජකයන්ට මේ CSE daily කියන එකෙන් ලොකු සාරාංශයක් ලබා ගන්න පුළුවන් තැනක් තමයි. ගොඩක් අයට රිසර්ච් ආයතන ගැන ගොඩක් ස්ටොක් බ්‍රෝකරින් කම්පැනි වල රිසර්ච් ආයතන මගිනුත් මේ පාසුකම් සපයනවා. නමුත් අපි බලමු මේකේ CC daily කියන එක. මම මේක කලින් ඩවුන්ලෝඩ් කරගත්තා. CC daily අපි අවසන් වර්ෂින් එක. දැන් මේකේදී CC daily මේ 2.2 CC daily එක තමයි මම ගත්තේ. මේකේදී අපිට ඉතා සරලව මාකට් එකේ දවස් එක ගැන දෙවෙනිදා අපිට මාකට් එක බලන්න බැරි වුණා කියමුකෝ. එතකොට අපිට ඊළඟ 3 වෙනිදාට අපි අනිවාර්යෙන් පහුවදා අප්ඩේට් එකෙන් යන්න ඕනේ. මාකට් එක ෂෙයා මාකට් එක නෙමෙයි මේ එහෙම ගිහිල්ලා හරියන්නේ නැහැ. ඇත්තටම ඩේලි අප්ඩේට් එකක් තියෙන්න ඕනේ. නමුත් අපිට අවශ්‍යයෙන් හරි මෙහෙම දවසක් මිස් වුණොත් අපිට මේ වගේ CC ඩේලි එකක් බලලා ටක් ගාලා මාකට් එකේ තිබ්බ අවබෝධයක් ලබා ගන්න පුළුවන්. ඒක තමයි මම මේක යොදාගත්තේ. දැන් මේකෙදි නිවා මේ ප්‍රයිස් ඉන්ඩෙක්ස් ටික පෙන්නනගන්නේ free close price එක ඉන්ඩෙක්ස් එකයි ඊගසේ today close එකයි දෙකම පෙන්නනවා මේකෙදි. මේක අපිට බලන්න මෙතන මේ වැඩිවීමක්ද අඩුවීමක්ද කියන එක තමයි මෙතනදී පෙන්වන්න පුළුවන් මේක. පේනවා ඇති. ඊටසේ සමස්තවලට ඕෂියා පැට් ඉන්ඩෙක්ස් එකේ කොහොමද මේක හැසිරීම ඒ සම්බන්ධ සියලු දේවල් ටික S&P එකේ ටික බලන්න පුළුවන් සමස්ත පිළිවෙටම කොච්චර කොටස් මොන කියාද කියන වොලියුම් බේස් එකයි ඒ වල ප්‍රාග්ධනීකරණේ කොච්චරක් තියෙනවද ඒ දාට තිබ්බ ටික ඊට පස්සේ ග්‍රාෆ් මගින් පෙන්නලා තිනවා කොහොමද ඒ දායකත්වයේ සුළුකුම්පත් වල දකල තුල දායකත්වයේ කොහොමද මේ ස්පේ කොටස් දර්ශක වැඩි දියුණු වීමට බලපාපු ආකාරය පිරිවැටුම් වල වටිනාකම ඉක්විටීස් වල ඊට ඩොමෙස්ටික් පර්චේස් foreign purchase ඒවා මේවා අපිට වැදගත් මේ foreign purchase ඉන්න වෙන foreign imports ලංකාවට තියෙද ඒක තමයි foreign sales එක වැඩි foreign purchase වලට වැඩි ඒකට අපිට වෙන දෙනවා outflow එකක් තියෙනවා ඒ වගේ අපිට මාකට් එකට වද ලොකු දාලා අවබෝධයක් ලබා ගැනීමට මේක ඉතාම වැදගත් ගොඩක් කරන මාකට් එක දැන් මේ පෙරේ ඉන්නේ මේ ඩොමෙස්ටික් පර්චේස් වලින් තමයි ගොඩක් කරන මාකට් එක දුවන්නේ ඊට මාකට් P එක මිලිපියන මාකට් ප්‍රයිස් earning ratio කොහොමද තියෙන්නේ 13 ඒ වගේ රේන්ජ් එක තමයි කොහොමද තිබ්බේ ඒක price to book value ratio කොහොමද යන්නේ dividend yield එක කොහොමද මාකට් එක 2.13 අඩුවගයක් වුණාට මේක individually හොඳ performing company fundamental dividend දෙන companies එක බලද්දී මේ rate එකත් එක බලද්දී companies වල rate එක dividend yield එක වැඩි අපිට කිසි බය වෙන දෙයක් නැහැ අපිට ගොඩක් කරලා මාකට් එකේ ඉන්වෙස්ට් කරලා ඩිවිඩන්ඩ් පැත්ත බලනවා නම් අනිවාර්යෙන් අපි සිලෙක්ටිව්ලි ෆන්ඩමෙන්ටලි හොඳට ඩිවිඩන්ඩ් පේ අවුට් එකක් තියෙන කම්පැනිස් ටික ගත්තා නම් අපිට බය වෙන දෙයක් නැහැ. ඊට පස්සේ ට්‍රේඩ් වෙන කම්පැනිස් කන්දෙන්න මාකට් එකේ රියලයිස්ඩ් කොට කම්පැනිස් 297ක් තියෙනවා. දැනට ඊට ට්‍රේඩ් වෙන්නේ 267ක් වගේ ඒ ටික. ඊට පස්සේ අපිට බලන්න පුළුවන් টপ 10 gainers. කියන්නේ එදාට February 2nd මාකට් ඩේ එකේදී වැඩිපුරම ගේන් එකක් කියන්නේ ප්‍රොෆිට් එකක් දීලා තියෙන කම්පැනිස් මොනවද ප්‍රොෆිට් එක මෙතන අවබෝධයක් ගන්න ප්‍රොෆිට් කියන්නේ කම්පැනි එක earn කරන ගාන මෙතනදී මම ප්‍රොෆිට් කියලා හැඳින්වුවේ කම්පැනිගේ previous cost price එක appreciation එක price appreciation එක අතින් top 10 තියෙන කම්පැනිස් තමයි මේ තියෙන්නේ මෙතන හරි මේ අර balance sheet එකේ මේ P&L එකේ අගට එන ප්‍රොෆිට් එක ගැන නෙමෙයි මම කතා කරන්නේ මෙතනදී මේ price එක capital gain එක ඇවිල්ලා එතනදී කොහොමද price එක ගොඩක් මේ move වෙලා shares ප්‍රමාණය වැඩි වෙලා එතනදී තමයි top gainers ලා අපි එතන හඳුනාගන්නේ. මේකෙදි previous close price එකේ තියෙන day to day close price එකේ තියෙන change එක high low values පෙන්නනවා number of shares කොච්චරක් කියලාද කියලා දැන් ඉන්වෙස්ට් කරන රැල් එක. ඒ රැල් එකෙත් previous close එක 680 740 මේ වෙලා තියෙනවා. 770ක change එකක් කියලා තියෙන net change එක upside එකට. ඊට පස්සේ number of shares 44 million. ඒක පහුදාටත් ගහනවා. ඒක බලන්න පුළුවන් වුණාට ඒ වගේ ranges තියෙන කොට. ඊට පස්සේ top 10 losers. කියන්නේ දැනට තිබ්බ previous cost price එකට වැඩිය drop වෙච්ච shares බලන්න. ඒකේ top 10 මොනවද තියෙන්නේ කියලා. ඒකෙන් අපිට ඒ අදාළ මාකට් එකේ වැඩිපුර වැටිච්ච shares ටිකයි වැඩිපුර ඉහළ ගිය shares ටිකයි අවබෝධයක් ගන්න පුළුවන්. S&P එකෙත් ඒ පොඩි year low